පිණ්ඩපාතේ වඩිනකොට ඒ උත්තමාවිය යන පාර දිහා මිනිස්සු බලාගෙන ඉඳලා ඒ උත්තමාවියගේ සිරිපතුලට පෑගුණ දූවිලි ඇලක් නළලේ තිලක තියාගෙන තියෙනවා. ඒ කාලේ මිනිස්සු යසෝදරා වඩින මාවතේ දූවිලි තමයි තිලකයට තියාගෙන තියෙන්නේ. එච්චර පවිත්‍රයි. මේ යසෝදරා උත්තමාවිය දන ගහලා වැන්දේ බුදුරජාන් වහන්සේ ළඟ විතරයි. මේ යසෝදරා උත්තමාවියගේ සිරිපතුල් ළඟ දන ගහලා තියෙනවා මහා බ්‍රහ්මයා. මේ යසෝදරා උත්තමාවියගේ සිරිපතුල් ළඟ දන ගහලා තියෙනවා ශක්‍ර දේවේන්ද්‍රයා. මේ යසෝදරා උත්තමයාගේ සිරිපා ළඟ දන ගහලා තියෙනවා විරූಢ විරූපාක්ෂ වෛශ්‍රවණ දසරාජ සතවරන් දෙවියෝ. මේ උත්තමාවියගේ ආදාහනයේ අටකුණ මුර කළා සෙන්පති දෙවිවරු. මේ උත්තමාවිය ගෞතම බුද්ධ ශාසනයේ මහා ආශ්චර්යමත් රහත් මෙහෙණින් වහන්සේ. රාහුල මහතා යසෝදරාවන්ට නමස්කාර වේවා.